ආයිබෝවන් ලස්සනට වගේම නිරෝගී වෙන්න කැමති ඔයාලත් මගේ Gami Sirikatha YouTube නාලිකාවට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අලුත් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. අපේ ඇඟේ ප්‍රතිශක්තිය වඩන පතෝල සම්බෝලය නිවසේදී හදා ගන්න ආකාරය තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් දැන් අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය. මේ සඳහා අවශ්‍ය නැ පතෝල ලුණු අවශ්‍ය වෙනවා. ගම්මිරිස්, ගාගතු පොල්, රතු ලුණු, අමු මිරිස්, දෙහි අවශ්‍ය වෙනවා. මම දැන් කරන්නේ මේ ආකාරයේ කුරුට්ට අයින් කරගන්නවා. අයින් කරගෙන මේකේ මැද තියෙන ඇට කොටස මම දැන් ඉවත් කරගන්නවා. මෙන්න මේ ආකාරයෙන් පළලා මැද කොටස අයින් කරගන්න ඕනේ. මොකද මේ ඇට හැපෙනකොට තිත්ත ගතියක් එනවා. හැබැයි ලපටියේ වගේ නම් ඒත් අර මේ මැදේ කොටස අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මම දැන් මේක හොඳින් සෝද ගන්නවා. හොඳින් සෝදගෙන මේ හොඳින් මිරික ගන්න ඕනේ. ඔයාලා මගේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් මාව subscribe කරන්න අමතක කරන්න එපා. එහා පැත්තේ තියෙන bell icon එක push කරලා all කියන එකත් ඔබන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මම කරන්නේ මේක හොඳින් මිරිකගෙන මෙන්න මේ ආකාරය දිග අතට හීනිවට කපා ගන්නවා. කපාගෙන ඉවරලා මම දැන් මේක අද කොටු කොටු වගේ තමයි කපාගන්නේ. මේ ආකාරයෙන් හීනිවට මම දැන් කපා ගන්නවා. ඔයාලා නිතර මේ ආහාර අමුයෙන් ආට ගන්න පුරුදු වෙන්න. ඇත්තටම අපේ ප්‍රතිශක්තිය හොඳට වර්ධනය කරන ආහාරය තමයි පතෝල. ඊට පස්සේ මම දැන් මේක භාජනයකට දාගන්නවා. මම දැන් රතු ලුණු ටිකත් කපා ගන්නවා. ඒකත් දැන් මම කපාගෙන ඉවරයි. අමු මිරිස් කරලක් ඇති හොඳටම. ඒකත් මම දැන් හීනියට කපා ගන්නවා. ලුණු රස අනුව දාගන්න. ගම්මිරිසුත් තේ හැඳි භාගයක් විතර දාගන්න. මම දැන් අමු මිරිස් ටික එකතු කරගන්නවා. රතු ලුණු ටිකක් එකතු කරගන්නවා. පොල් ටිකත් එකතු කරගන්නවා. දෙහි බෑවක් මිරික ගන්නවා. මම දැන් මේ සම්බෝලේ හොඳින් අනා ගන්නවා. මම දැන් මගේ සම්බෝලේ හදාගෙන ඉවරයි. ඔයාලා දැන් පතෝල සම්බෝලයක් හදාගන්නේ කොහොමද කියලා දැනුවත්. අපි දැන් බලමු පතෝල සම්බෝලයක් ආහාරයට ගත්තහම අපේ ශරීරයට ලැබෙන වටිනා ගුණ පිළිබඳව. ගොඩක් අය හිතාගෙන ඉන්නවා පතෝල එච්චර ගුණ එළවලුවක් නෙමෙයි කියලා. ඇත්තට මේක වැරදි. පතෝල කියන්නේ විටමින් A, B, C, මැංගනීස්, මැග්නීසියම්, කැල්සියම්, යකඩ, පොටෑසියම්, අයඩීන් බහුල එළවලුවක්. උණ අඩු කර ගැනීමට පුළුවන් ශරීරයේ ස්වභාවික සුව කිරීමේ ක්‍රියාවලිය උත්තේජනය කරන එළවලුවක්. කෙඳි බහුලයි. ඒක නිසා ආහාර ජීර්ණ පද්ධතියේ ක්‍රියාවලිය ඉහළ දමනවා. මලබද්ධය දුරු කරනවා. ශරීරයේ විෂ ඉවත් කරනවා. අක්මාවේ විෂ ඉවත් කර මුත්‍රා මගින් වකුගඩු වලට බැහැර කරනවා. ශ්වසන පද්ධතියේ සිර වූ ශ්ලේෂ්මල බුරුල් කරනවා. හිස කෙස් වල ආරක්ෂාවට ඉතාම හොඳයි. හිස්තොර ඉවත් කරනවා. ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරනවා. දියවැඩියාවට ඉතාම හොඳයි. බර අඩු කර ගැනීමට බලාපොරොත්තුවෙන් ඉන්න අයට මේ ඉතාම හොඳ කැලරි අඩු ආහාරයක්. පොටෑසියම් බහුලව අඩංගු වන නිසා අදිරුදිර පීඩන මට්ටම පාලනය කරනවා. ආතතිය දුරු කරනවා. දැන් ඔයාලා පතෝල වල වටිනා ගුණ පිළිබඳ දැනුවත්. මේ දවස්වල ගෙදර ඉන්න ගමන් පතෝල සම්බෝලයක් හදලා කාලා මේ වටිනා ගුණ ශරීරයට එක් කරගන්න. එහෙනම් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. තවත් දවසක වටිනා වීඩියෝ එකක් අරන් ඔයාලට එනතුරු ඔයාලට සුබ දවසක්.